හලෝ අද මම කරන්න යන්නේ තුන්වෙනි වීඩියෝ එක Android සිංහල ප්ලේලිස්ට් එක. ඔයාලට මගේ channel එකට ගිහිල්ලා ඒ ප්ලේලිස්ට් එක හොයාගන්න පුළුවන්. Android අශේන් කියලා search කරලා YouTube එකේ channel එකට ගියා. playlist tab එක ඇතුලේ Android සිංහල කියන playlist එක. ඒක ඔයාලට save කරගන්න පුළුවන්. Okay. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Android වල linear layout type එක ගැන. මම මේ ඇවිල්ලා තියෙන android.support.constraint.constraint layout කියන එක කරගන්න linear layout and මේ text view එක අයින් කරගන්න අලුත් text view එකක් add කරගන්න ඒකේ width එක match parent and height එක wrap content text එක welcome to calculator okay දැන් මට ඕන අලුතෙන් අපි හිතමු මේ linear layout එකේ කරන්න පුළුවන් මෙහෙම දෙයක් මට ඕන list එකක් ආකාරයට layout components පිළිවෙලට යටින් හෝ දකුණ දාගෙන යන්න අපිට ඒක කරගන්න පුළුවන් මේ විදිහට අපි example එකක් බලමු match parent wrap content I text එකක් තමයි enter number below okay හැබැයි දැන් අපි මේ layout එක වැටිලා නැහැ මොකද අපි මේ linear layout එකට orientation එක set කරලා නැහැ අපිට ඒක කරන්න පුළුවන් main layout type එකට ගිහිල්ලා android orientation equals in double quotation අපිට type කරන්න පුළුවන් මෙහෙම vertical okay දැන් අපිට බලා ගන්න පුළුවන් layout එක පිළිවෙලට පහළට හැදීගෙන යනවා එහෙම නැත්නම් අපිට කරන්න පුළුවන් මෙහෙම දෙයක් මේ ටික දකුණට පිළිවෙලට දාගෙන යන්න පුළුවන් අපිට ඒකට පාවිච්චි කරන්න පුළුවන් orientation එක horizontal කරන එක horizontal okay දැන් මේ layout එක දකුණට තමයි යන්නේ හැබැයි මෙතන මගේ මේ text එකේ width එක match parent දාගෙන ඉන්න හින්දා අපිට පේන්නේ නැහැ ඔන්න wrap content කරාම ඔන්න මේක දකුණට ගිහිල්ලා තියෙන බලා ගන්න පුළුවන් දැන් මම මේක horizontal එක අයින් කරලා vertical කරගන්න orientation එක දැන් අපිට මෙහෙම දෙයක් කරන්න පුළුවන් linear layout වල අපිට මේ layout type එක ඒ කියන්නේ මේ layout component එක දකුණේ තියන්න හෝ මැදට ගන්න එහෙම නැත්නම් වමේ තියන්න පුළුවන් අපිට ඒක කරන්න පුළුවන් Android layout gravity center ඒ කියන්නේ ඒක width එක මෙච්චරමයි සම්පූර්ණ layout component එකම ගිහිල්ලා තියෙන මැදට okay එහෙම නැත්නම් අපි මේකේ width එක match parent කරගෙන බලුවහම layout එක පටන් ගන්න layout component එක පටන් ගන්න වමෙන් අපිට ඒක වෙනස් කර ගන්න පුළුවන් අපි මේක අයින් කරගමු gravity android gravity left එකට දාගත්තාම ඔන්න දැන් තියෙන left side එකේ අපි මේක center දාගත්තාම තියෙන්නේ මැද gravity එක මැදට set ඒ කියන්නේ center කියලා set කරාම layout එක පටන් ගන්න වමින් හැබැයි layout component එක ඇතුලේ තියෙන content එක පටන් ගන්න මැදින් okay center එහෙම නැත්නම් right දාගත්තොත් ඔන්න ඒක දකුණට ගිහිල්ලා තියෙනවා layout එක පටන් ගන්න වමින් උනාට layout component එක ඇතුලේ content එක පටන් ගන්න ඇවිල්ලා දකුණේ okay මම මේක left නෙමෙයි center කරගන්න okay අපිට දැන් මෙහෙම දෙයක් කරන්න පුළුවන් enter number below ඒක ඇවිල්ලා මෙති පිටාවේ මම add කරගන්න edit text එක ඒකේ තමයි අපි number හැමදේම type කරන number name අකුරු height එක wrap content අපිට මේකට hint එකක් දාගන්න පුළුවන් ඒ කියන්නේ මුකුත් text එකක් නෑ ඇතුලේ user මොනවා හරි type කරන්න හැදුවාම hint එක අයින් වෙලා text එක type වෙන්න පටන් ගන්නවා
number. okay දැන් අපිට මේක ලිමිට් කරන්න ඕන මේ ටෙක්ස්ට් ෆීල්ඩ් එක ඇතුලේ ටයිප් කරන්න පුළුවන් number විතරයි කියන එක. අපිට ඒක කරන්න පුළුවන් Android input type මෙතන අපි ලිස්ට් එක බලා ගන්න පුළුවන්. මම එතනින් සිලෙක්ට් කරනවා number කියන එක. දැන් මෙතන enter කරන්න පුළුවන් numbers විතරයි. හරි. අපිට linear layout ඇතුලේ මෙහෙම දෙයක්ත් කරන්න පුළුවන්. අපි මේකේ ඇතුලෙන් යටම තව බටන් එකක් දාගමු. match file and wrap content plus කියලා. okay අපිට දැන් මේ layout එකේ යටම තියෙන එක පල්ලෙහාටම දාලා මේක දාගන්න පුළුවන් සම්පූර්ණ height layout එකේ height එක ගන්න විදියට. ඒ කියන්නේ මේ අන්තිම බටන් එකට එයා ඉඩක් දෙනවා. ඔයාලට තේරෙවි. මම කරන්න යන්නේ edit text වල height එක 0 TP කරගෙන මම add කරගන්න Android colon layout width නෙමෙයි weight. okay අපිට මෙතන දෙන්න පුළුවන් 1. දැන් එයා මෙයාට ඉඩක් දීලා තියෙන්නේ අන්තිම එකට. හැබැයි එයා සම්පූර්ණ height එකම බාරගත්ත layout එකේ තියෙන. okay 1. අපි යටින් තව බටන් එකක් දාගෙන බලමු. text. okay එතන 1 height එක width එක 2 1. හරි අපේ layout එක හරි. මම දැන් වීඩියෝ එක පෝස්ට් කරනවා. thank you.